සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් අලුත්ම වීඩියෝ සීරීස් එකත් එක්ක තමයි මේ ඔයාලා එකතු වෙන්නේ. අපි මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරන්නේ Adobe Premiere Pro ගැන. ඉතින් ඔයා වීඩියෝ එඩිටින් ගැන ඉගෙන ගන්න කැමති නම් ගොඩාක් අය පාවිච්චි කරන software එකක් තමයි Adobe Premiere Pro කියන්නේ. ඉතින් මේ පළවෙනිම වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ Premiere Pro වල ඉන්ටර්ෆේස් එක ගැන. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් Adobe Premiere Pro open වුණාම ඔයාලට interface එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි සාමාන්‍ය ගොඩක් software වගේ main menu එක මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. Files, editing, clips, sequence, markers, graphic and title, view window help කියලා තියෙන. ඊළඟට මෙතන තියෙනවා import, edit, export කියලා. ඉතින් මෙතනදී import එකේදී අපි media import කරගන්න පුළුවන්. ඒ වගේම editing එකේ තමයි දැන් මේ අපි ඉන්නේ. export එකේ අපි වීඩියෝ එකක් හදලා ඉවරලා ඒක export කරන්න තමයි export වලට යන්නේ. ඉතින් මෙතනදී මේ එක කොටසකට මේ වලට පේනවා නිල් පාට බෝඩර් එකක්. මේකට අපිට කැමති පැනල් සෙට් කරන්න පුළුවන්. ඉතින් මේ මෙතනදී ඔයාලට පේනවා මෙතන source කියන පැනල් එක. මේ ඉරි තුන ක්ලික් කරලා ඔයාලට ඕනම පැනල් එකක් close කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන පැනල් එකක් මෙතන නැත්තම් මෙතන Windows වලට ගිහිල්ලා මෙතන list එකම ඔයාලට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පේනවා project panel එක. ඉතින් project panel එකේදී වෙන්නේ ඔයාලට ඕන වීඩියෝ, ඕඩියෝ, ෆොටෝස් වගේ දේවල් මෙතනට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් අපි එකක් ඇඩ් කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මේකෙදි මීඩියා ඉම්පෝර්ට් කරන්න පුළුවන්. ක්‍රම කිහිපයක් තියෙනවා. මෙතනදී රයිට් ක්ලික් කරලා මෙතන ඉම්පෝර්ට් වලට ගිහිල්ලා ඔයාලට වීඩියෝ එක බ්‍රවුස් කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ විදිහට අදාළ ෆෝල්ඩර් එකට ගිහිල්ලා වීඩියෝ එක මේ විදිහට drag and drop කරන්න පුළුවන්. ඊළඟට මෙතනදී වැදගත් වෙන පැනල් එකක් තමයි අපිට මේ import කරගත්ත media file එක අපි edit කරන්න කලින් අපිට ඕන කොට select කරලා preview එක බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට මේක double click කළාම මෙතන වල මේකේ preview එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මේ පැනල් එකට අපි කියන්නේ source monitor එක කියලා. මේ source monitor එකේදී අපිට වීඩියෝ එකක් edit කරන්න කලින් preview එකක් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේකෙදි අපිට ඕනේ මේ වීඩියෝ එකේ කොටසක් විතරයි නේ. අපිට මේ කොටස විතරක් සිලෙක්ට් කරලා අපිට වීඩියෝ එක එඩ් කරන්න පුළුවන්. ඉතින් මේකේ කොටසක් සිලෙක්ට් කරගන්නේ ඔයාලට පේන මේකට තමයි ප්ලේ හෙඩ් එක. ඉතින් මේ ප්ලේ හෙඩ් එක අදාළ පටන් ගන්න ඕන තැනට අරන් ගිහිල්ලා ඔයාලට මෙතන පේනවා මාක් ඉන් කියලා. මාක් ඉන් එක දුන්නාම ඔයාලට වීඩියෝ එක ස්ටාර්ට් වෙන්න ඕන දැනින් මාක් එකක් දාගත්ත හැකි. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකේ අවශ්‍ය කොටසට ආවට පස්සේ අවසානයේ සිලෙක්ට් කරලා මෙතන මාක් අවුට් කියන එක දෙන්න පුළුවන්. ඉම්පෝර්ට් කරපු ෆුල් වීඩියෝ එකේ අපිට සිලෙක්ට් කරගත්ත හැකි අපිට ඕන කොටස විතරයි. ඒ වගේම තව ඔප්ෂන් එකක් තියෙනවා මෙතනදී drag audio only කියලා. ඉතින් මේකෙදි වෙන්නේ අපේ මේ වීඩියෝ එකේ අදාළ audio එකක් තියෙනවා. audio එක විතරක් අපිට add කරගන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ එක විතරක් add කරගන්න පුළුවන් මෙතන drag video only කියන එක. ඉතින් මම මේකේ full වීඩියෝ එකම අරගෙන ඇවිල්ලා මගේ timeline එකට දානවා. ඊට කලින් මෙතනදී in out select කරගන්න වාලේ ලේසි ක්‍රමයක් තමයි මෙතන start එකට ගිහිල්ලා I එක press කරාම input එක විදියට end එකට ගිහිල්ලා output එක select කරලා මෙතන ගිහිල්ලා O අපර එපුවාම ආර ලේසියෙන් in out එක mark කරගන්න පුළුවන්. ඊපස්සේ මම මේ විදිහට වීඩියෝ එක විතරක් ඇදලා අරගෙන මේ විදිහට drag කරන අපේ timeline එක. ඉතින් ඊළඟ කතා කරන්නේ මේ timeline එක ගැන. ඉතින් අපේ වීඩියෝ එක edit කරද්දී වැදගත්ම වෙන පැනල් එක තමයි timeline එක. ඉතින් මේ timeline එකට තමයි අපි සේරම track add කරන්නේ. ඉතින් මේ timeline එක මේ විදිහට play head එක එහාට මෙහාට ගෙනිහිල්ලා අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට මෙතන පේනවා මේ කොටස මේ පැනල් එක. මේ පැනල් එකට කියන්නේ
ප්‍රෝග්‍රෑම් මොනිටර් එක. ඉතින් මේ කලින් අපි දැක්කේ සෝස් මොනිටර් එක, මේක ප්‍රෝග්‍රෑම් මොනිටර් එක. ප්‍රෝග්‍රෑම් මොනිටර් එක කියන්නේ අපි මෙතන එඩිට් කරන වීඩියෝ එකේ ප්‍රීවිව් එක බලා ගන්න පුළුවන් මොනිටර් එක. ඊට පස්සේ මෙතන ඔයාලට ට්‍රැක්ස් බලා ගන්න පුළුවන්. මෙතන V1 V2 V3 කියලා තියෙන වීඩියෝ ට්‍රැක්ස්. ඒ වගේම මෙතන පල්ලෙහා A1 A2 A3 මේ විදිහට පහළට තියෙන්නේ audio tracks. ඉතින් මේ tracks ගත්තාම වීඩියෝ track එකක් මෙතන දැන් මේ ගත්තොත් මේකට අපි තව වීඩියෝ එකක් ඇඩ් කරලා V2 එකට දැම්මොත් අපිට පේන්නේ V2 එක. මොකද මේකේ V1 එකට උඩින් තමයි V2 ඇඩ් වෙන්නේ. මේ විදිහට අපි උඩටම දාන track එක තමයි අපිට මෙතනදී preview වෙන්නේ. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් eyeball marking අපිට මේ අදාළ track එක අපිට hide කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙන lock එක අපිට අවශ්‍ය නම් lock කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පල්ලෙහා audio track එක ගත්තාම අපිට මෙතන mute කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට audio එකක් record කරගන්න නම් මෙතන record කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ tool panel එක. ඉතින් tool panel එක use වෙන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකේදී වීඩියෝ එක edit කරන ගමන් ඔයාලට කියලා දෙන්න. ඉතින් මෙතන project panel එක ගත්තාම ඔයාලට මෙතන පේනවා thumbnail එක ලොකුවට. ඉතින් ඔයාගේ thumbnail එක මේ විදිහට ආවේ නැත්නම් මෙතන මෙන්න මේ විදිහට නමලා තියෙන්නේ. මෙතන ඔයාලට පුළුවන් icon view කියන එක select කරන්න. ඒ වගේම මෙතන thumbnail එක size එක ඔයාලට මෙන්න මෙතනින් adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන timeline එක මෙතන time එක ඔයාට මෙතන frame by frame edit කරන්න පුළුවන්. ඉතින් video frame එකක් කියන්නේ ඔයා දන්නවා වීඩියෝ එකක් හැදෙන්නේ frames වල එකතුවකින්. ඒ කියන්නේ සප්පර එකට අදාළව සාමාන්‍ය frames 24ක් තමයි තියෙන්නේ. ඉතින් මෙතන ඔයාට timeline එක zoom කරගන්න පුළුවන්. මේ විදිහට timeline එක pick කරලා alt press කරගෙන mouse scroll wheel එක කරකවන්න. ඒතකොට ඔයාලට පේනවා මේක මේ විදිහට zoom වෙනවා. ඉතින් උඩරිම zoom වුණාට පස්සේ මෙතන ඔයාලට පේනවා මේ එක mark එක. ඒ තිබෙන්නේ ඔයාට එක frame එක. අපිට frame by frame මේ විදිහට edit කරන්න පුළුවන්. මේ frame එකක් අතර මාරු වෙන ඔයාලට keyboard එකේ left right arrow keys use කරන්න පුළුවන්. ඒ වගේම මෙතන timeline එකේදී ඔයාලට shift එකත් එක්ක arrow keys press කරලා frames පහ ගානේ move වෙන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ track එකක් ගත්තාම track එකේ මේ ඔයාලට පේනවා මේක dump පාට label එකක් මේ විදිහට පේන. ඉතින් ඔයාලට මේකේ thumbnail එක බලා ගන්නවා මේ විදිහට මෙතන track එකේ මොනවද ඇවිල්ලා click කරලා alt එකත් එක්ක scroll wheel එක කරකවන. ඒතකොට ඔයාලට preview එකක් මෙතන පේනවා. ඉතින් ඒ විදිහට මෙතන audio track එකක් අපි දැම්මොත් ඒකත් ඒ විදිහට බලන්න පුළුවන්. ඉතින් මම උදාහරණයකට එක audio file එකක් add කරන්න මේ විදිහට මම මෙතන drag කරනවා. ඉතින් audio file එකක් උනත් ඔයාලට මේ විදිහට මෙතන preview එකක් ඕනනම් බලා ගන්න පුළුවන්. ඉතින් ඕනකොට විතර select කරලා ඔයාලට add කරගන්න පුළුවන්. මෙතන ඉතින් අපි වීඩියෝ එක ගත්තොත් වීඩියෝ එක තියෙන්නේ තප්පර 17ක්. අපි මෙතන තප්පර 20ක් විතර select කරලා දෙමු. මෙතනදී start එකට අයිය කරවලා මේ විදිහට out වෙන්න ඕන තැනට ඇවිල්ලා over press කරලා ඊට පස්සේ අපිට මේක audio file එක මේ විදිහට drag and drop කරලා audio track එකට. ඉතින් මේ විදිහට audio track එක insert කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට space bar එක press කරලා ඔයාලට play කරගන්න පුළුවන්. ඉතින් මම මේ timeline එක ආයි zoom out කරගන්නවා මේ විදිහට. ඉතින් මෙතනදී අපිට වැදගත්ම දේ තමයි timeline එක. ඉතින් timeline එක ටිකක් ලොකුවට තිබුණත් හොඳයි. මම මෙතන project panel එක මම පොඩි කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට ඕනම panel එකක් මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. size එක මෙතන දැන් source monitor එක ගත්තොත් මේ විදිහට අපේ preview එක කරගන්න මේ විදිහට lock කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන panel එකක් ගත්තොත් ඕනම panel මෙතන ඉදිතුන click කරලා close කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනට panel එකක් නැත්නම් මෙතන Windows වලින් මෙතන add කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන panel අතර මාරු වෙන්න අපිට මේ විදිහට click කරලා යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන
මේ විදිහට ඔයාලට මෙතන ඊතල ක්ලික් කරලා කැමති පැනල් එක සිලෙක්ට් කරන්න ඕනේ. ඉතින් මේ විදිහට පැනල් එකක් කරගෙන අපිට මේ විදිහට එහාට මෙහාට මෝව් කරන්න පුළුවන්. ඒ වගේම මේක ඕන නම් අපිට මෙතන පල්ලෙහාට උනත් වෙන තැනකට උනත් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා හැකි. ඒවට පේනවා මේ අපි ඩ්‍රැග් කරද්දි මෙතන නිල් පාටින් අදාළ තැන සිලෙක්ට් වෙනවා. ඉතින් ඒ තැනකට ඩ්‍රොප් කළාම මේ වින්ඩෝ එක එතනට ඇඩ් වෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් මෙහෙම කරලා ඔයාලට ටිකක් ඉතින් මෙහෙම කරලා ඔයාලට මේ පැනල් ටික ආපහු වෙනස් වෙලා ගියොත් ආපහු ඔයාලට රීසෙට් කරගන්න පුළුවන්. මෙතන මෙන්න මේ Workspace වලට ගිහිල්ලා එහෙම නැත්නම් මෙන්න මෙතන Windows වල ගිහින් Windows වල මෙතන Workspace වල ගිහින් මෙතන reset to save layout කියලා තියෙනවා. එතන ගිහින් අපව reset කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේකේ ඔයාලට වීඩියෝ එඩිට් කරන්න ඉන්ටර්ෆේස් එක මේ විදිහට මම සරලව කිව්වේ. ඒ වගේම මෙතනදී මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් tool ප්‍රධාන tool එකක් විදිහට කිව්වා මෙතන selection tool එක පාවිච්චි කරලා මෙතන එහාට මෙහාට ගෙනියන්න පුළුවන් මේ tracks. ඊට පස්සේ මෙතන track එක අපිට තැනකට ගිහින් කට් කරගන්න ඕන. මේක පැනල් එක පොඩි කරගන්න පැනල් එක කට් කරගන්න ඕන. ඒ තැනට අදාළ තැනට ගිහිල්ලා මෙතන වඩ පේනවා රේසර් tool එක. ඊට පස්සේ ඒක ක්ලික් කරලා මෙතන මෙන්න මේ විදිහට මෙතනට ඇවිල්ලා ක්ලික් කරන්න තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා වීඩියෝ එක කට් වෙනවා. ඉතින් ආපහු සිලෙක්ෂන් tool එක කරන් අපිට මෝව් කරන්න පුළුවන්. ඒ සිලෙක්ෂන් tool එකේ ෂෝට්කට් එක තමයි V. මම මෙතන තව තැනකට ගිහිල්ලා පෙන්නන්න ඔයාලට ෂෝට්කට් පාවිච්චි කරලා මෙතන දැන් අපි ඉන්නේ සිලෙක්ෂන් tool එක සිලෙක්ට් කරගෙන control එකත් එක්ක K ඔබලා ඔයාලට ඒක කට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී අපිට ගොඩක් ලේසි ෂෝට්කට් පාවිච්චි කරනවා නම් වීඩියෝ එඩිටින් වලදී. ඉතින් මේ Premiere Pro වලට අදාළ ෂෝට්කට්ස් ඔයාලට එඩිට්ස් වලට ගිහින් මෙතන keyboard shortcuts කියලා බලා ගන්න පුළුවන්. ඒකෙන් ඔයාලට Premiere Pro වලට අදාළ සියලුම ෂෝට්කට්ස් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ එම මෙතන කට් කරගත්ත එක අන්ඩු කරගන්න. ඉතින් ඒකට වට control එකත් reset කරන්න පුළුවන්. ඒ වගේම ආපහු redo කරන්න ඕන control එකයි shift එකයි reset ඔබන්න පුළුවන්. ඉතින් මම ආයෙ අන්ඩු කරනවා. ඊට පස්සේ ඉතින් අපි මේව හදන වීඩියෝ එකට අපිට effect add කරන්න පුළුවන්. මෙතන වල තියෙනවා effect panel එක. effect panel එක වගේ නැත්නම් මෙතන Windows වල ගිහින් effect panel එක add කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන නිකන් මේ අපි කට් කරගත්ත දැන්ට effect එකක් දාලා පෙන්නන්න. ඉතින් මේ වගේ මෙන්න මෙතනට මම effect එකක් කියන්නේ මෙතන මම transition එකක් add කරලා පෙන්නන්න. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් preset, luminous preset, audio effect, audio transition, video effect, video transition. ඉතින් මෙතන මම video transition වල එකක් add කරලා පෙන්නන්න. මම මේ විදිහට drag and drop කරලා පෙන්නන්න මේ වීඩියෝ එක මැද්දට. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට transition එක add වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනදී ඔයාලට පහසුයි කියලා හිතන විදිහට ඉන්ටර්ෆේස් එක මේ panels drag and drop කරලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට හරියටම set වගේ කියලා හිතනවා නම් මෙතන Windows වලට ගිහිල්ලා Workspace වලට ගිහිල්ලා ඊට පස්සේ මෙතන තියෙනවා save as a new workplace කියලා. ඒක සිලෙක්ට් කරලා ඔයාලට මේ ඔයාගේ Workspace එක සේව් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට බැරි වෙලාවත් මෙතන panels එහා මෙහා වෙලා ගියොත් ඉතින් ඔයාලට ආපහු රීසෙට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන Workspace එකට ගිහලා ඔයා සේව් කරගත්ත Workspace එක ක්ලික් කරලා ආයෙ තිබිච්ච විදිහටම හදාගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකේදී කතා කරේ Premiere Pro වල ඉන්ටර්ෆේස් එක ගැන තමයි. ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකේදී අපි පොඩි වීඩියෝ එකක් හදලා බලමු කොහොමද මේකේ tools use කරන්නේ කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න කියලා ඔයාලට වැදගත් කියලා හිතනවා නම් share කරලා යාළුවන්වත් දැනුවත් කරන්න. ඉතින් අපි තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකට හම්බ වෙමු.